අපි පහුගිය IoT පාඩමින් කතා කරේ කොහොමද ස්විච් එකක් ආධාරයෙන් LED එකක් දැල්වන්නේ කියලා. එතකොට දැන් අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා මෙතන ස්විච් එකක් නෑ. අතන මෙතන තියෙන්නේ සෙන්සර් එකක්. සෙන්සර් එකක් මාර්ගයෙන් කොහොමද තවත් උපකරණයක් නැත්නම් කිසියම් දෙයක් ක්‍රියාත්මක කරන්න කියලා. ඒ සඳහා මූලික වෙන අපි කන්සෙප්ට් එකක් තමයි මෙතනදී කියා දෙන්න බලන්නේ. ඒතර අපි අද හඳුන්වා දෙන්න බලාපොරොත්තු වෙන සෙන්සර් එක නැත්නම් මේ අපි ගෙනත් තියෙන මේ උපකරණය තමයි LDR කියලා කියන්නේ. ඒතර මේක අපි කියනවා light dependent resistor කියලා. මේක ඇත්තටම ආලෝකයට සංවේදී ප්‍රතිරෝධකයක් කිව්වොත් හරි. ඒතකොට දැන් ප්‍රතිරෝධකයක් කියන්නේ මොකක්ද කියලා දැන් සමහරට ඔයාලා දන්නවා ගොඩක් දෙනෙක් ප්‍රතිරෝධකයක් කියන්නේ මොකක්ද අපි කියනවා රෙසිස්ටර් එකක් කියලා. ඒතකොට රෙසිස්ටර් එකක් කියන්නේ අපේ ධාරාවක් ගැලීමට බාධකයක් ඇති කරන උපකරණයක් අපි රෙසිස්ටර් එකක් කියලා කියනවා. එතකොට අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන රෙසිස්ටර්ස් ඇවිල්ලා ඒවා ෆික්ස්ඩ්. ඒකේ වැලියු එකක් තියෙනවා. ඒක අපි දන්නා කලර් බෑන්ඩ්ස් වලින් තමයි එයාගේ වැලියුස් කියන්නේ. එතකොට ඒකේ තියෙන වැලියු එක ෆික්ස්. ඒක වෙනස් වෙන්නේ නැහැ. නමුත් මේ අපි LDR කියන එක මේක ආලෝකය මත රඳා පවතින ප්‍රතිරෝධය කියන එක මේක ආලෝකයේ අනුව එයාගේ ප්‍රතිරෝධී ගුණය අඩු වැඩි වෙනවා. ඒ කියන්නේ මෙයා අපි සාමාන්‍යයෙන් ගත්තොත් ආලෝකය නැති වෙලාවක මෙයාගේ ඉතා විශාල ප්‍රතිරෝධියක් පෙන්නනවා. ඒ වගේම එයා මතට ආලෝකයක් පතිත වුණොත් එහෙදි එයාගේ ප්‍රතිරෝධකයාගේ ගොඩාක් අඩු වෙනවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ කොහොමද මේ LDR එකක් Arduino board එකක් එක්ක සම්බන්ධ කරලා අපි එකෙන් කොහොමද වැඩ කරන්නේ, කොහොමද ඒකේ පාඨාංක රීඩ් කරවන්නේ, ඒ එන පාඨාංකය අනුව නැත්නම් එයාගේ හම්බෙන එයාගේ සෙන්ස් වෙන එකකින් සෙන්සර් එක එන සෙන්ස් වැලියු එක අනුව මොකක් උපකරණයක් ක්‍රියාත්මක. දැන් LDR එකේ අපි ගත්තොත් සාමාන්‍යයෙන් අපි LDR එකේ ගත්තොත් LDR එකේ මූලික ක්‍රියාකාරකම මත පදනම් කරගෙන නිපදවම බහන්න ගොඩක් තියෙනවා. අපි දැකලා ඇති ඔයාලා වීදි ලාම්පු කියනවා මේ පාරේ දාලා තියෙන ලයිට්ස්. මෙවුවා උදේ වෙද්දී ඔෆ් වෙන විදිහටත් ආයෙ කළුවර වැටෙද්දී ඔන් වෙන විදිහටත් හදලා තියෙනවා. ඒතකොට එවුවා ඇත්තටම ක්‍රියාත්මක වෙන්නේ මේ LDR එකක් පාවිච්චි කරලා. එතකොට LDR එකක් පාවිච්චි කරලා තව ගොඩක් උපකරණ අපිට හදා ගන්න පුළුවන්. ඔයාලට කැමති දේවල් හදාගන්න පුළුවන්. ඒක උදාහරණයක් විදිහට ගත්තොත් ඔයාගේ ගෙදර තියෙන අපි හිතමු එළියේ තියෙන ලයිට් බල්බ් එකක්. ඒතකොට අපිට පුළුවන් රෑ වෙද්දී ඔටෝමැටික් ඒක ඔන් වෙන විදිහට ඊට පස්සේ අපිට අපහු උදේ වෙද්දී ඒක ඔෆ් වෙලා යන විදිහට උනත් මේ LDR එකක් සම්බන්ධ කරලා කරන්න පුළුවන්. හැබැයි අපි මෙතන කියා දෙන්න බලාපොරොත්තු වෙන්නේ මේකේ කන්සෙප්ට් එක පමණයි. නමුත් මේක ඉදිරියට ඔයාලට මේකෙන් කුමක් හෝ නිෂ්පාදනයක් කරන්න ඔයාලට මේක තව උපාංග එකතු කරගන්න වෙනවා. මේ දැනට අපි බලමු මේක කොහොමද මේ ප්‍රායෝගිකව මිනිත්‍යාත්මක කරුණුත් එක්ක මේක ප්‍රායෝගිකව කොහොමද අත්හදා බලන්නේ. ඒතකොට මෙතන අපි පාවිච්චි කරන Arduino board එක මේ අපි පාවිච්චි කරන හැම දෙයක්ම DC කරන්ට් එක ඒ වගේම වෝල්ට් 5ට අඩු කරන්ට් එක සමා මේ මෙහෙදී අපි පාවිච්චි කරන්නේ. ඒතකොට අපි මෙහෙදී කවදාකවත් අපි AC 230 පාවිච්චි කරන්නේ නැහැ. ඒක හොඳට අවබෝධ කරගන්න. මොකද ඒක භයානකයි. ඒ නිසා අපි කොයි වෙලාවකත් මේ අපේ ගෘහස්ත විදුලිය මේකට පාවිච්චි කරගන්නේ නැහැ. අපි හැමතිස්සෙම මේ Arduino board එක මේ sensors එක වැඩ කරද්දී අපි DC වෝල්ට් 5ට අඩු කරන්ට් එක. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන කුඩා බැටරි කෑලි දෙකක පමණ කරන්ට් එකක් විතරයි අපි පාවිච්චි කරන්නේ. ඊට වඩා වෝල්ටේජ් එකක් අපි පාවිච්චි කරන්නේ නැහැ. එතකොට මෙතන මම පොඩි graph එකක් පෙන්නලා තියෙනවා. මේ graph එකේ පෙන්නන්නේ ආලෝකයේ තීව්‍රතාවය වැඩි වෙන්න මෙයාගේ ප්‍රතිරෝධය අඩු වෙනවා කියන එක තමයි මේ graph එකේ පෙන්නලා තියෙන්නේ. අපි දැන් මෙන්න මේ කියන ගතිගුණය උපයෝගී කරගෙන තමයි අපි මේ කරන්න යන ප්‍රැක්ටිකල් එක ඇත්තටම කරන්න යන්නේ. එතකොට මම මෙතන පොඩි ඔයාලට ඩයග්‍රෑම් එකක් පෙන්නලා තියෙනවා මේ කොහොමද Arduino board එකට මේ LDR එක සම්බන්ධ කරන්නේ. එතකොට අපි Arduino board එකට LDR එකක් සම්බන්ධ කරද්දී අපිට LDR එකත් එක්ක තව fix resistor එකක් වුණා. මම ඔයාලා දැන් මේක තමයි අපි කතා කරු fix resistor කියන එක. එතකොට අපිට කිලෝ ඕම් 10ක වගේ fix resistor එකක් මේකට පාවිච්චි කරන්න ඕන. ඊට පස්සේ මම පෙන්නන්නම් ඔයාලට මේක කොහොමද මීට මේ සරල විදිහකට මේක පෙන්නන්න කොහොමද මේක වයර් කරලා තියෙන්නේ කියලා. එතකොට මෙන්න අපි මේ පරිපථ සටහන බලන්න. මේ පරිපථ සටහනේ මේ උඩ පෙන්නලා තියෙන්නේ අපේ අර fix resistor එක කියන එක.
ඔයාලට මතක ඇතිනේ ෆික්ස් රෙසිස්ටර් එක මෙන්න මෙතන මේ තියෙන්නේ. සමහරට දැන් ඔයාලා ළඟ මේක ඇති. මෙන්න මේ රෙසිස්ටර් එක තමයි අපි මෙතනින් පෙන්නලා දීලා තියෙන්නේ. කිලෝ ඕම් 10ක් කියලා මෙතන මාක් කරලා දෙනවා. මේ සිම්බල් එකකින් අපි පෙන්නලා තියෙන්නේ LDR එක. ඒතකොට ඇත්තටම මොකද්ද මේ කරලා තියෙන්නේ? මේ රෙසිස්ටර් එකේ පින් එකයි LDR එකේ පින් එකයි දෙකම එකට සම්බන්ධ කරලා ඒ සම්බන්ධ වෙන තැන ඉඳන් වයර් එකක් අරන් ගිහිල්ලා Arduino board එකේ A3 කියන පින් එකට සම්බන්ධ කරලා තියෙනවා. ඒක තමයි ඇත්තටම මෙතන කරලා තියෙන්නේ. මේ අපි මෙතන දකින්නේ මේ රෙසිස්ටර් එක සහ LDR එක දෙක සම්බන්ධ වෙනවා. ඒ සම්බන්ධ වෙන තැනින් අපි ටැප් කරලා වයර් එකක් අරන් ගිහිල්ලා අපි A3 පින් එකට සම්බන්ධ කරලා තියෙනවා. ඊට අමතරව අපි කරලා තියෙන්නේ මේ රෙසිස්ටර් එකේ ඉතුරු පින් එක ඉතුරු පාදය වෝල්ට් 5 පැත්තටත් Arduino board එකේ එතකොට LDR එකේ ඉතුරු පින් එක අපි ground එකට සම්බන්ධ කරලා තියෙනවා. එතකොට මම මේ දැන් ඔයාලට පෙන්නලා තියෙන එක ක්‍රමයක් මේක සම්බන්ධ කරගන්න. ඊට අමතරව මේක සම්බන්ධ කරගන්න ගොඩාක් ක්‍රම තියෙනවා. අපි ඉස්සරහට කතා කරමු කොහොමද එහෙම කරන්න කියලා. එතකොට අපිට දැන් මම කියවනේ මේ කිලෝ 10ක විතර වගේ රෙසිස්ටර් එකක් ඕන කියලා. එතකොට සාමාන්‍ය මෙන්න මේ වගේ අපිට තියෙනවා කලර් කෝඩ් වගුවක්. මේ කලර් කෝඩ් එක වගුවෙන් තමයි අපි බලාගන්නේ මොකද්ද අපිට ඕන කරන රෙසිස්ටර් එකේ කලර් බෑන්ඩ්ස් කියලා. එතකොට දැන් අපි මෙතන බලාපොරොත්තු වෙන කිලෝ ඕම් 10ක රෙසිස්ටර් ගන්න අපිට සාමාන්‍යයෙන් ඒක ගන්න වෙන්නේ මෙහිමයි. එතකොට අපිට ඕන වෙනවා සාමාන්‍යයෙන් මේකේ කලර් බෑන්ඩ් ගත්තාම පළවෙනි කලර් බෑන්ඩ් එක දුඹුරු, ඊට පස්සේ දෙවෙනි කලර් බෑන්ඩ් එක වෙන්න ඕනේ කළු, ඊට පස්සේ තුන්වෙනි කලර් බෑන්ඩ් එක වෙන්න ඕනේ තැඹිලි. එතකොට අපිට තියෙනවා දුඹුරු, කළු, තැඹිලි. එතකොට මේක තමයි අපිට ඕන කරන කලර් බෑන්ඩ් එකේ තියෙන රෙසිස්ටර් එක. ඉතින් ඔයාලට මේකම හොයාගන්න බැරි වුණා කියලා ප්‍රශ්නයක් නැහැ. මීට ආසන්න වශයෙන් යන එකක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේක මේ ප්‍රායෝගික ක්‍රියාකාරකමක් විදිහට විවිධ රෙසිස්ටර්ස් පාවිච්චි කරලා මොකද මේ රෙසිස්ටර් එක කියන්නේ බොහෝම සුළු ගාණක් වෙන උපකරණයක්. ඒක ලොකු ගාණක් වෙන්නේ නැහැ. ඔයාලට සාමාන්‍යයෙන් ඔය TV, රේඩියෝස් රිපෙයාර් කරන තැනකින් වගේ ගන්න පුළුවන්. හැමතැනම වගේ තියෙනවා. ඉතින් ඔයාලට මේ වගේ රෙසිස්ටර්ස් කීපයක් හොයාගෙන ඔයාලට පුළුවන් මේක එක එක ඒවා මාරු කර ඔයාලට අත්දැක බලලා ඔයාලට මේ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් මේ රෙසිස්ටර් එක අනුව කොහොමද මේක වෙනස් වෙන්නේ කියලා. හරි. අපි ඊළඟට යමු කෝඩ් එකට. හරි. මම කෝඩ් එක ඔයාලට පැහැදිලි කරන්නම් මේ Arduino IDE එකම පාවිච්චි කරලා. හරි. එතකොට මතක ඇති ඔයාලට අපි ගිය සතියේ කතා කරා variable කියලා දෙයක්. එතකොට මෙතනත් variable දෙකක් අරන් තියෙනවා. එකක් LDR කියලා නම් කරපු variable එකක් තියෙනවා. මම ඒකට A3 කියලා දෙනවා. මේ හොඳට බලාගන්න මේ A3 කියන්නේ ඔයාලට මතක ඇති මේ අපි අර පින් එක Arduino board එකේ A3 පින් එකටනේ සම්බන්ධ කරේ. ඒකයි අපි විතර A3 කියලා. දැන් ඔයා Arduino board එකේ A3 පින් එක වෙනුවට වෙන පින් එකක් පාවිච්චි කරලා කියන්නේ. එතකොට ඔයාලට මෙතන තියෙන්නේ A2 කියලා දාන්න. ඔයා පාවිච්චි කරේ A2 පින් එක නම් A2 කියලා. ඒ අනුව ඔයාලට මේක වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම තව variable එකක් කරන් තියනවා input val කියලා. මේක දැනට මම input val එකේ කියන එකේ මම 0 assign කරලා තියෙන්නේ. ඒක ප්‍රශ්නයක් නෑ. අපි පල්ලෙහාට එමු. දැන් ඔයාලට මතක ඇති අපි පහුගිය පාඩම් වලින් කියලා දුන්නා මේ setup method එක මොකද්ද, loop method එක මොකද්ද කියලා. ඔන්න මම අද අලුත් දෙයක් මේකට add කරලා තියෙනවා. මම setup එක ඇතුලේ අර වෙනද දැක්ක නැති අලුත් line එකක් තියෙනවා. මේක ඇවිල්ලා serial.begin කියලා අපි හඳුන්වලා තියෙනවා. මම මේක මොකද්ද කියලා ඔයාලා තව චුට්ටෙන් පෙන්නනම් මේකෙන් මොකද්ද ඇත්තම වෙන්නේ කියලා. හරි. ඊට පස්සේ ඔන්න අපි යනවා loop method එකට. අපි ගියා තියෙනවා දැන් loop method එක ඇවිල්ලා Arduino board එක on වුණාට පස්සේ එක දිගටම ක්‍රියාත්මක වෙන code block එක. එතකොට මේක ඇතුලේ තියෙන මේ instruction one by one execute කරනවා. ඊට පස්සේ මේක අපි මෙතනට ආවට පස්සේ මෙයා නැවතත් ආයේ මුල් instruction එකට එනවා. හොඳට මතක තියාගන්න ආයේ setup එකට යන්නේ නැහැ. loop එක ඇතුලේ විතරයි එයා ඉන්නේ. හරි. එතකොට පළවෙනි line එක බලන්නකෝ. මේකේ මොකද්ද කියන්නේ? analog read. මතක ඇති ගිය පාර අපි switch එකේදී කරෙත් මේක තමයි. හැබැයි switch එකේදී අපි කරේ digital read, analog read නෙමෙයි. දැන් මෙදා පාර අපි පාවිච්චි කරන්නේ analog pin එකනේ. මේ A3 කියන්නේ analog pin එක. එතකොට මම මෙදා පාර කරලා තියෙන්නේ මේ analog pin එක. මම කියන්නේ variable එකක් මෙතන variable එකක් කියන අපි නමක්නේ. එතකොට නමට අදාළ value එක තමයි මේ A3. ඒකද මම ගිය පාර කිව්වා වගේම LDR එක වෙනුවට මට A3 කියලා දාන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. එතකොට අපි මේ ටිකක් පැහැදිලි වෙන්න තමයි
මේ LDR කියලා නමක් තියෙන variable එකක් අරන් ඒ variable එකට A3 කියලා assign කරලා තියෙනවා. හරි. එතකොට මම කියනවා මට analog read කරන්න මේ LDR නැත්නම් A3 pin එක. ඒ pin එක read කරලා එයාගේ value එක මේ input_val කියන variable එකට assign කරනවා. එතකොට මෙයාට මොකක් හරි value එකක් මෙයා read කරනවාද? ඒ read කරන value එක මෙයා මේකට assign කරගන්නවා. ඊට පස්සේ ඔන්න දැන් අද තව අලුතින් තව command එකක් තව instruction එකක් තියෙනවා serial.print කියලා. මොකද්ද මේ කියන්නේ? එතකොට Arduino IDE එකත් එක්ක අපිට දෙනවා serial monitor කියලා එකක්. මේ මම මෙතන පෙන්නන්නේ මෙතනින් තමයි අපි serial monitor කියන එක load කරගන්නේ. එතකොට මේ serial monitor එකේ මොකක් හරි අපිට දෙයක් type කරගන්න ඕන නැත්නම් print කරගන්න ඕන තමයි අපි මේ serial.print කියන මේ command එක පාවිච්චි කරන්නේ. එතකොට serial.print අපි ඒකට වරහන් දාලා මේ ඇතුලේ මෙතන අපි type කරලා තියෙන value එක අපේ serial print එකේ නැත්නම් serial monitor එකේ print වෙනවා. එතකොට මම මෙතන type කරලා තියෙනවා LDR value is කියලා මේ colon දාලා එතකොට මගේ serial monitor එකේ මේක print කරනවා. දැන් මේක ඔයාලට තාම පැහැදිලි වෙන්නේ නැහැ මම මේක දැන් මේ ප්‍රායෝගික ක්‍රියාකාරම කරලා පෙන්නද්දී ඔයාලට පැහැදිලි මම මේ කියන්නේ මොකද්ද කියලා. ඊට පස්සේ මගේ ඊළඟ line එකේ මම කරලා තියෙනවා serial print ln input value. මේ input value එක දැවිලා මම ඉස්සෙල්ලා analog read එකෙන්දී ගත්ත value එක. ඒ value එක මම පෙන්නනවා. එතකොට මෙතන print ln කියන්නේ මෙයා මේක print කරලා ඉවර වෙලා new line එකට යනවා. එතකොට print කියන්නේ අපි serial.print කියන්නේ මෙයා මෙන්න මම මේ දීලා තියෙන text එක print කරනවා. හැබැයි ආ new line එකට යන්නේ නැහැ. තාම ඒ line එකමයි ඉන්නේ. ඊට පස්සේ මම ආයෙ serial print ln දීලා මට හම්බෙච්ච input value එක මම print කරනවා. එතකොට මෙයා උඩ ඒ line එකේම value එක print කරලා මෙයා ln කියලා මෙතෙන්ට special pass කරලා තියෙන නිසා මෙයා ඊළඟ line එකට එනවා. ඊළඟ line එකට ඇවිල්ලා අපිට මතකයි ඔයාලා දන්නවා දැන්ට delay කියන්නේ මොකක්ද කියලා. delay millisecond 1000ක් දීලා තියෙනවා. ඒ කියන්නේ මෙයා තප්පරයක් delay නැත්නම් wait කරනවා. ඊළඟ instruction එකට එන්න. එතකොට මෙයා තප්පරයක් wait කරලා මෙයා ඊළඟ instruction එකට එනවා. ආයෙ මුලට එනවා. ඊට පස්සේ ආයෙ මේ විදිහට one by one මෙයා execute කරගෙන බලන්න. එතකොට මේ loop එක මේක infinite loop එකක්. මේක සදාකාලිකම loop වෙවි තියෙනවා. හරි. දැන් මම කරන්න යන්නේ මගේ Arduino board එක මම මේකට දැන් සම්බන්ධ කරනවා. සම්බන්ධ කරලා මම දැන් කරන්නේ මගේ code එක upload කරනවා. දැන් මගේ code එක compile වෙනවා. compile ලා ඔන්න මගේ code එක දැන් upload වෙනවා. දැන් මගේ code එක upload වෙලා ඉවරයි. මම දැන් ඔයාලට ඉස්සෙල්ලා පෙන්නවනේ මේකේ serial monitor කියලා එකක් තියෙනවා කියලා. මම දැන් serial monitor එක on කරනවා. ඔන්න මට බලන්න අලුත් window එකක් open වුණා. open වෙලා මෙයා comport මගේ comport එක 4 කියලා මෙයා select කරගෙන තියෙනවා. ඊට පස්සේ මෙයාට ඔයාලා දැන් පේනවා මෙයා values වගේ print කරගෙන එනවා. දැන් මේ values මොනවාද? මේ ඇවිල්ලා මගේ analog read A3 analog pin එකකින් read කරන value ටික තමයි මට මේ පෙන්නන්නේ. ඇත්තම ගත්තාම මේ තියෙන්නේ දැනට මගේ මම ඉන්න තැන තියෙන ආලෝකයේ තීව්‍රතාවය කියලා අපිට ගන්න පුළුවන්. දල වශයෙන් මේක ආලෝකයේ තීව්‍රතාවය නෙමෙයි. මොකද ආලෝකයේ තීව්‍රතාවයේ minor sensors වෙනම තියෙනවා. නමුත් මෙතනදී අපිට ඇත්තට මෙයාගෙන් ඉන්නේ මේ value එක ආලෝකයේ තීව්‍රතාවය නෙමෙයි. නමුත් අපිට ඒක ආලෝකයේ තීව්‍රතාවය කියලා අරගෙන අපේ ක්‍රියාකාරකම් ටික කරන්න පුළුවන්. දැන් මම ඔයාලට පෙන්නන්න මගේ ඇඟිල්ල අරන් ගිහිල්ලා මම LDR එක උඩින් තියෙනවා. එතකොට ඔයාලට බලන්න මේ LDR එක වැහුවට පස්සේ එයාගේ value එක අඩු වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ මම නැවත මගේ ඇඟිල්ල අයින් කරාට පස්සේ ආයේ එයාගේ මතට ආලෝකය වැටෙනවා. ආලෝකය වැටිලා ඊට පස්සේ එයා මට මෙතනින් රිටර්න් කරන value එක වැඩි අගයක් පෙන්වනවා. දැන් මොකද්ද මෙතනින් අපිට ගන්න තියෙන්නේ? මෙතනින් අපිට ගන්න තියෙන දේ මෙච්චරයි. එතකොට අපි මේක බලාගෙන මෙන්න මේ value එක 200ට වැඩි නම් මම අපිට ඔයාලට මතකයිනේ මම කීපාර කියලා දුන්නා if එකක් කියලා අපි condition දාන්න පුළුවන් කියන. එතකොට මට මෙතන කරන්න පුළුවන් මෙහෙම දෙයක්. එතකොට මේ එන value එක 200ට වඩා වැඩි නම් මංට තීරණය කරන්න පුළුවන් දැන් මං ඉන්න තැන ආලෝක තත්ත්වය හොඳයි කියලා. එතකොට
දැන් අපි මම වෙලස්න උදාහරණයක් විදිහට කිව්වනේ අපිට පුළුවන් ගෙදරක තියෙන මිදුලේ තියෙන බල්බ් එකක් රෑ කාලෙදී පාත් දෙක ඔන් කරන්න උදේ කාලෙදී ඒක ඕෆ් කරන්න ඔටෝමැටික් මේ සෙන්සර් එක භාවිත කරලා කරන්න පුළුවන් කියන්නේ. ඒතකොට දැන් මෙතනදී බලන්න දැන් මට ආලෝකයේ තියෙන අවස්ථාවේදී මගේ සෙන්සර් එක නැත්නම් මේ LDR එක මට දෙන වැලියුස් ඇවිල්ලා 200ට වැඩි. එතකොට මම මෙයාව මගේ ඇඟිල්ලෙන් කවර් කරනවා කියන්නේ එයාට ලැබෙන ආලෝක ප්‍රමාණය අඩුයි. ඒ කියන්නේ කළුවරයි. දැන් රෑ වෙලා. එතකොට ඔයාලා හොඳට බලන්න දැන් මෙයාගේ රීඩ් කරන වැලියු ඔක්කොම 200ට වඩා අඩුයි. එතකොට ඔයාලා මෙතනින් කරන්න තියෙන එකම දේ. ඔයාලා if එකක් පාවිච්චි කරලා මම ඔයාලට මේක මෙතනින් නිකන් දල වශයෙන් කරලා පෙන්නන්නම්. මෙච්චර වැඩ කරන්න තියෙන්නේ. මෙතන අපි if එකක් දාලා අපි ලියුවොත් input කුඩා නම් 200ට දැන් මොකද්ද මෙතන වෙන්නේ? මගේ දැන් රීඩ් කරපු වැලියු එක 200ට අඩු නම් දැන් මම මොකද කිව්වේ මේ වැලියු එක 200ට වඩා අඩුයි කියන්නේ මට තියෙන්නේ හොඳටම කළුවර තත්ත්වයක්. එතකොට මේක ඩාර්ක්. එතකොට ඒ කළුවර අවස්ථාවේ මොකද්ද වෙන්න ඕනේ? හරි වාගේ තියෙන බල්බ් එක දැල්වන්න ඕනේ. එතකොට ඒ දැල්වීමට බල්බේ දැල්වීමට අවශ්‍ය කරන කෝඩ් එක මෙතන ලියන්න පුළුවන්. එතකොට මේකේ විරුද්ධ පැත්ත මම ඉදා කියලා දුන්නා ගියසති කියලා. මේකේ විරුද්ධ පැත්ත else. ඒ කියන්නේ මේ අගය 200ට වඩා වැඩි නම් එතකොට අපි මෙතනින් පැත්ත කියන්න ඕනේ. අපි මෙතනින් කරන්න ඕන. දැන් අපිට මේක ලයිට්. දැන් අපිට ආලෝක තත්ත්වයක් තියෙනවා. එහෙනම් අපේ ලයිට් එක නිමා දමන්න ඕනේ. ඒ විදිහට ඔයාලට පුළුවන් මෙන්න මේ කෝඩ් බ්ලොක් දෙකක් දාගෙන ඔයාලට කැමති විදිහට මේ if එක හදාගෙන මෙතනදී මොකද්ද ක්‍රියාත්මක කරන්න ඕනි කියන එක තෝරගන්න හදාගන්න ඔයාලටම පුළුවන්. එතකොට මම තව එක දෙයක් ඔයාලට පෙන්නන්නම්. දැන් අපි ඔයාලට මතක ඇති අපි ගත්ත පරිපතේ නැත්නම් අපි මේ සර්කිට් එකේ මෙතනදී මම කරලා තිබ්බේ මේ සර්කිට් එකේ රෙසිස්ටර් එකයි සහ ෆික්ස් රෙසිස්ටර් එකයි LDR එකයි තියෙන තැන් දෙක බලන්නකෝ. ඉතින් මම ඔයාලට ක්‍රියාකාරකමක් විදිහට දෙන්න කැමති මෙන්න මේක. මේක කරලා තියෙන්නේ ඇවිල්ලා මේ LDR එක සහ රෙසිස්ටර් එක තියෙන තැන් දෙක මාරු කරලා තියෙනවා. දැන් ඔයාලට පුළුවන් නම් මේ විදිහට මේ සර්කිට් එක නිර්මාණය කරලා Arduino board එකත් එක්ක සම්බන්ධ කරලා අපිට කියන්න දැන් ඔයාලට values ඉන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ ආලෝකයේ තියෙන වෙලාවට වැඩි value එකක්ද අඩු value එකක්ද? ආලෝකයේ නැති වෙලාවට වැඩි value එකක්ද අඩු value එකක්ද? අන්න ඒ විදිහට අපිට මේ ක්‍රියාකාරකම කරලා බලලා ඔයාලගේ අදහස් කියන්න ඔයාලා මොකද්ද මෙතන ඉගෙන ගත්තේ කියන එක අපිට කියන්න. එතකොට මම ඔයාලට ක්‍රියාකාරකම් දෙකක් ගැන මෙතන කිව්වා. පළවෙනි ක්‍රියාකාරකම තමයි ඔයාලට පුළුවන් මෙන්න මේ රෙසිස්ටර් මේ ෆික්ස් රෙසිස්ටර් එක මාරු කර මෙයාගේ ලැබෙන වැලියුස් වල මොකද්ද වෙන වෙනස්කම් බලන්න කියලා. එතකොට ඔයාලට ඒක කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙතනදී මේකේ LDR එක සහ ෆික්ස් රෙසිස්ටර් එකේ තියෙන තැන් මාරු කරලා ඒක මාරු කරා. මෙතන මේක මාරු කරා කියලා වගේ කෝඩ් එක කිසිම වෙනසක් වෙන්නේ නැහැ. එකම කෝඩ් එක. නමුත් ඔයාලා රීඩ් කරන වැලියුස් වෙනස් වෙනවා මේකේ තියෙන තැන් මාරු කරාම. ඒ වගේම ඔයාලට මේ ප්‍රතිරෝධය වෙනස් මේ ෆික්ස් රෙසිස්ටර් එකේ ප්‍රතිරෝධය වෙනස් කරලා බලන්න පුළුවන්. එතකොට එතනදිත් ඔයාලට මේකේ වැලියුස් වෙනස් වෙන එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මම මේ කියවු ක්‍රියාකාරකම් දෙකම කරලා බලන්න. කරලා බලලා ඔයාලා මේකෙන් ඉගෙන ගත්තේ දේ ඔයාලට මේකෙන් ලැබිච්ච දේ අපිට කියන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා. බොහොම ස්තුතියි සම්බන්ධ වුණාට.